මේ තමුසේ ඔක් ගිහින් කියනවා කොණ්ඩේ බැඳපු චීනෙට් හරිද? කවුද යකෝ චීනා? චීනන්ට මං ඒ මේවා කියන්න ඕනේ. මේ මුට ට්‍රැක්ද බං? උඹට තමයි ට්‍රැක්. අනේ මේ මොන ට්‍රැක් නෑ හරිද? උඹට තමයි ට්‍රැක්. ඇයි අයියේ මාව නවත්තන්නේ මේකේ නවත්තන්නකෝ. මේ මේකේ කට මේ වගේ කියවන්නේ. ආ ඔයා ආපු එක හොඳයි. ඔයා තමයි දැන් මෙතනට අඩු වෙලා තියෙන්නේ. හොඳ වෙලාවට ආවේ බං. මේකේ කට බලන්කෝ. බටු වැටයක් තරමත් උස නෑ මේක කට. කවුද යකෝ බටු වැටේ? උඹ තමයි. මේ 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 බටු වැටේ කියාගෙන ඉන්න එපා හරිද? දෙන්නාම යවනවා පුම්බලා උඩ ඈ. මොකද්ද? පුම්බල උඩ යවන්න. හ්ම්. ඇයි බැයිද? බැයිද? ඈ? දැන් යවන්න මේ ඇවිල්ලා ඉන්නේ පුම්බල උඩ යවන්නකෝ. ඔව් ඔව්. කට වහගෙන හිටියේ නැත්නම් අඩි 4 පල්ලෙහාට යවනවා බලපන්. ආ ඇතිද ඇතිද දාගත්තා ඇතිද? මචං මට උඹ වගේ මේ සිංහලන්ට ඉක්මනට ඉක්මනට කෑ ගන්න බෑනේ බං. ඒකයි. ඒ ඒ ඒ ඒ ඒ. ඇයි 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 මොකද මොකද? අනේ අයියේ නවත්තන්නකෝ. ඉතින් මේ යාළුවට කියන නවත්තන්න කියලා. ඔව්. අනේ අනේ මේ පිස්සුද බං මට මේ ඇති වෙලා තියෙන්නේ මුන්ගේ මේ එකම බනේ අහලා. මොකද එකම බනේ? බනේද? බනේද? බනේ මොකද කියලා අහන්නේ? ඇයි? හසරැලි වැඩට යනවා. උඹලා දෙන්න පිස්සෝ දෙන්නෙක් වගේ පස්සෙන් එනවා. මූ එනවා බයික් එකේ, මූ එනවා වීල් එකේ. මොකද්ද බං හැමදාම එකම විදිහනේ. තමුසෙලාට ඕක කරලා ඇති වෙන්නේ නැද්ද? මට මේකේ හැමදාම ඇවිත් කියන එකම බනේ අහලා ඇති වෙලා. ඔව්. උඹ හරි රාගි. ඔව්. බටු වැටයක් වගේ ඉඳගෙන හයියන්ට දෙන්න. අම්මෝ ඇති යන්තම් මූ කියන එකට තමුසේ කැමති වුණා. නැත්නම් ඉතින් මූ ඔග්ගද්දි තමුසේ නැග් ගන්නවා, තමුසේ ඔග්ගද්දි මූ නැග් ගන්නවා, නෑග් මේ මේ දෙන්නගෙම හැමතිස්සෙම. නවත්ත ගන්නකො තුන්දෙනාම මේ මහ පාරනේ. අපිට ලැජ්ජ කරන්නද හදන්නේ? කට වහගෙන හිටපන්කො බං. නෑ ඉතින් බං. නෑ ඉතින් උඹ ඊළඟ පාර ඇවිල්ලා මට මුන් දෙන්නා කිව්වා කියලා අලුත් කතාවක් හරි කියයිනේ. කියලා නේ අහලා. ඔබ දන්නවනේ මං කවුද කියලා. පරිස්සමෙන් ඉඳපන් හරිද? ආයි කියන්නේ නෑ. අනේ මං බය නෑ යකෝ. හොර එක එක වත්. බලන්න එක එක. ඔබට කතා කරනවා. පස්සේ පස්සේ. කතා කරනවා. නෑ නෑ මුන් දෙන්නා මොඩම පුකන්නන්න ඕනේ. හරියන්න එක